හලෝ ගයිස්, ඉතින් කොහොමද ඉතින් අද අපි කරන්න යන්නේ මාස 5කට පස්සේ වීඩියෝ එකක් දාන්නේ. ඉතින් අද අපි සුපිරියම කම්බැක් එකක් දීලා තියෙනවා. ඉතින් අද මා විහකත් ඉන්නවා. ඉතින් විහක කොහොමද ඉතින්? ඉතින් අද විහකත් එක්ක තමයි චැලෙන්ජ් එක කරන්න යන්නේ. ඒ කියන්නේ ඩුවල් චැලෙන්ජ් එකක් වෙන්නේ මෙතන. හරිද? ඉතින් අද අපි චැලෙන්ජ් එක කරන්න යන්නේ හොට් චිප් චැලෙන්ජ්. ඉතින් අපි මෙයාගෙන් අහලා බලමු. කාලා තියෙනවද හොට් චිප් චැලෙන්ජ්? හොට් චිප්ස් කියන්නේ සාමාන්‍ය පොඩි වගේ කාලා නෑ නෑ, එහෙම නෙමෙයි, මෙයා දන්නේ නෑ. ඉතින් අපි බලමු හොට් චිප් චැලෙන්ජ් එක කොහොමද මෙයා දිනයිද මං දිනයිද? මේක චැලෙන්ජ් එක අපි වීඩියෝ එකට ගිහිල්ලාම කියන්නම් මොකද්ද මෙතන චැලෙන්ජ් එක වෙන්නේ කියලා. ඉතින් අපි බලමු මොකද්ද වෙන්නේ කියලා. අපි එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. No, I don't take shit. I got no love for the fakeness. If you wanna play tough and wanna hate this, I'll always show up. I don't ever slow up, no I don't take shit. I got අද අඬනවා ඉතින් ඕක ඇඳිලා ඉන්නේ. කැමරා කරන්න. මේ කඳුළු ගලනවා. මාව මරාගෙන කාපියව්! ඉතින් මෙයත් ෆස්ට් තමයි ඉතින් චැලෙන්ජ් එක එකතු වෙන්නේ මේ වගේ. ඉතින් මෙයත් දන්නේ නෑ වැඩේ. අද හොට් චිප් චැලෙන්ජ් එකක් ගෙනලා තියෙන ජොලි චිප් ඔයාලා ගොඩක් YouTube වල දකින්න ඇති හොට් චිප් චැලෙන්ජ්. ඉතින් දැන්ට තියෙන ලංකාවේ නෙවෙයි ලෝකේ තියෙන සැරම චිප් එක අද අපි try කරන්න යන්නේ මායි විහඟයි. ඉතින් මේක වෙන්නේ මෙහෙමයි. වැඩිම වෙලාවක් දරාගෙන ඉන්න එක්කෙනා මේක කාලා හරිද? දරාගෙන ඉන්න එක්කෙනා වින් කරනවා. එච්චර සැරයිද ඒක? මෙයා දන්නේ නෑ. මාත් අද විදලා නෑ. ඉතින් සැර හරි, බලන්න. අද කන්නම් මං. අපි බලමු මොකක්ද වෙන්නේ කියලා. හරි එහෙනම් බලමු. සැලෙන්නේ නෑ. අපි එහෙනම් ඕඩර් කරලා ගෙනල්ලා තියෙන්නේ භාණ්ඩේ. ඉතින් කෙලින්ම ගෙනල්ලා තියෙන්නේ ඔයාලට ප්‍රයිස් පෙන්නන්න. කැමරා ජෝලෝ චිප්ස් කියලා නේ තියෙන්නේ, දරස් කියලා නේ තියෙන්නේ. මේක ඒක දරස් එකෙන් ඕඩර් කරලා තියෙන්නේ අපි. හරිද? හරිද? ඉතින් මේකේ ප්‍රයිස් එක එන්න පෙන්නන්න මේක. මේකේ ප්‍රයිස් එක වෙනවා 3407ක් වෙනවා මේකේ ප්‍රයිස් එක. ඇත්තටම මේක තව අපි කැඩුවේවත් නෑ, ගෙනල්ලා දැන් දවස් දෙකක් විතර වෙනවා. අපි බලමු මේක අන්බොක්සිං කරලා බලමු. අන්බොක්සිං කරලා බලමු එහෙනම්. ඉතින් අපි මේක අන්පැක් කරලා බලමු ඇතුලේ මොකද්ද තියෙන්නේ කියලා. දීපන් අල්ලන්න. අපි බලමු. ඉතින් බලමු. ඔව් චුට්ටක් ඉන්න, චුට්ටක් ඉන්න, චුට්ටක් ඉන්න. අඩෝ අඩෝ මේක සිහියෙන් කපන්න වෙනවා අපිට. වා අලුත් පටියක්. ඕ ගන්න බලන්න එහෙනම්. වා කොහොමද ඉතින්? කොහොමද මේක? කොහොමද? අම්මෝ ඒක. ජෝලෝ චිප් එක, ජෝලෝ චිප් එක අපි ගෙනල්ලා තියෙන ලංකාවට. ආ ඕක මෙහාට තියන්කො මේ යාළුවන්ට පෙන්නන්න. හරි හරි අපි කන් කොහොමත් මේක ඉතින් අන්පැකින් කරලා කාලා තියෙන්නේ ඉතින්. ඉතින් යාළුවෝ ඉතින් දැන් පේන ඉතින්. ඉතින් දැන් මෙහෙම තමයි තියෙන්නේ. අපි මේක මේ කවරෙත් ගලවලාම ඇතුලේ තියෙන ඒවා ටික කතා කරමුද එහෙනම්? අපි එහෙනම් ඇතුලේ තියෙන ඒවා ටික මේක මේ වටේ තියෙන කවරෙත් අන්පැක් කරලා බලමු. බලමු එහෙනම්. බලමු මෙන්න මේ පැත්තකින් කඩලා එමු නේ, නැත්තම් එහෙම පෙට්ටිය ඩැමේජ් වුණොත් අවුල් ඔයා අල්ලගන්න. පස්සේ අම්බෝ ඉතින් කොහොමද නේ? ඉතින් පේනවා ඇති ඉතින් අත් යක්ක මූණ. යක්ක මූණ තියෙන කෙලින්ම හොටස් චොකලට් චැලෙන්ජ්. ආ මේක චොකලට් එක තමයි. චිප් එක නෙවෙයි. ඔයා ඉතින් චිප්. ඉතින් බොයිස් මේකේ ඉස්සරහා පැත්තේ ගහලා තියෙනවා හොටස් චොකලට් චැලෙන්ජ් කියලා. ඊට පස්සේ ඔය එහෙම තියෙනවා. ඊට පස්සේ මෙතන ප්‍රයිස් දාලා තියෙනවා. ඊට පස්සේ මෙතන your taste buds කියලා ගහලා තියෙනවා මෙන්න මෙතන. ඊට පස්සේ වටේ ඔහොම තියෙනවා ටිකක් නිකන්. දැන් චොකලට් එකත් මඤ්ඤොක්ක පිටි තියෙනවද? එහෙම නෑ බං, මඤ්ඤොක්ක පෙත්තක් නෙවෙයි මේක. ඊට පස්සේ මේ පිටිපස්සෙත් මේ වගේ පොඩි කියලා තියෙනවා. ඉතින් මේක ඉතින් ඇතුළට ගිහිල්ලා බලන්න වෙනවා මොනවද තියෙන්නේ කියලා. ඉතින්. ඉතින් අපි බලමු අන්බොක්ස් කරලා මේක තියෙන මේ පැත්තෙන් නේ කරන්නේ. අපි කපමුද? ගිල්ල ආ ඒක එහෙම කන්න කපමු නේ. එහෙම ඉතින් බොයිස් අපි දැන් මෙතනින් එහෙම කරලා මගේ බෑ තමයි කපන්න. කපන්න. ඔව් සුබ නැගිටින්නේ දැන් කොහොමත් මචං අපි දෙන්නට අප්පුඩියක් එහෙම කරමු. ආ. අපි දෙන්නට කොහොමත් මරු ආතල් එකක් මේකේ විඳින්න වෙනවා. ඔව් ඉතින් අපි ජෝලෝ චිප්ස් කන්න. කාලා බලන්න. හරි. අපි එහෙනම් සුපිරියට මේක කඩාගත්ත දැන් අපිට තියෙන්නේ මේ පැත්ත හරවලා කඩමු ගලවමු නේ. සුපිරි. අම්මෝ ඒක සිරි. ඇක්චුලි බොයිස් තියෙන්නේ මෙන්න මේ වගේ එකක්. මේ මේක අල්ලන්නත් බය නෑ ඔය මට. මේ මේක ඇතුලේ තියමු. අපි ඉස්සෙල්ලා මේක ඇතුලේ තියෙන ඒවා ඔයාලට පෙන්නලා ඉන්නම්. මේකේ තියෙනවා අම්බෝ මේක භයානකයි. ඔක මේක වැටුනොත් ඉවරයි. ඉවරයි. හරිද? මේක ඇතුලේ තියෙන ඒවා ඔයාලට කිව්වොත් ඔයාලට ඇඬෙනවා ඇත්තම. ආ බලමු මේක ඇතුලේ තියෙන්නේ මොනවද කියලා. දැන් ඔයාලට කැමරා එකෙන් පෙන්නන්නම් ඇතුලේ තියෙන්නේ මොකද්ද කියලා. බලමු. ඉතින් බොයිස් මේක ඇතුලේ තියෙන ඒවා පොඩ්ඩක් අපි කියන්නම්. Made with ඊට පස්සේ මෙහෙම තියෙනවා pepper ඊටත් වැඩියලු want to expect ඊට පස්සේ මේ කියනවා mouth on fire කියලා තියෙනවා. කටින් දුම් දාන්නත් තියෙනවලු mouth on fire කියලා තියෙනවා. ඔරොජ් යුක් කියලා තියෙනවා. මැරෙන්නත් ඉඩක් තියෙනවලු. මෙච්චර දෙයක්. එච්චර බලවේගයක් මේ චිප් එකේ. ඒ bear design from tears. ඇස් දෙකෙන් මේ ගිනි මේ රතුම වෙනවලු. ඇස් දෙක රතු වෙන්න ඉඩ තියෙනවා. ඒක. Short loss of speed. මට යකඩ වදින්න පුළුවන් මේක. යකඩ වගේ වදිනවා. බලමු ඉතින් මේක ඇතුළට ගිහලා දැන් මෙයා දැන් එන සිම්පල් විදියට මේක අරන් ඉන්නේ හරිද? මෙයාට තේරෙයි තව චුට්ටකින්. නතින් නතින් යාළුවෝ මෙව්වද අපි කෑවේ ඈ? ඔව් ඈ. දැන් මෙයා හෙන සිම්පල් විදියට අරන් ඉන්නේ. කෑවා. හෙන සිම්පල් එක අරන් ඉන්නේ. මෙව්ව නතින් ඈ. අපි බලමු. අපි ඔව්වද කෑවේ? හරි. මොකද්ද මේක? මේ පපඩේ වගේ එක කන්නද අයියෝ. හරි දැන් ඔයාට ඔයා දැන් මම මේක හොඳට හොයලා බැලුවේ. මේක අල්ලලා ඇස් දෙක ඌ අල්ලන්න ලෑස්ති වෙන්න එපා. යාළුවනේ. ඉවරයි හරිද? මම කවුද කියලා දන්නේ නැද්ද ඔව්, ඔයා අපි දන්නවනේ. මේක මොකද්ද මේ මට මේක ඒක තමයි. අයියෝ. එහෙම තමයි එන්නේ කෙලින්ම. අපි කිරි බොන කාලේ තනිකර හොට් චිප් ජෝලෝ චිප් චොකලට් චැලෙන්ජ් එක තමයි ඉතින් මේක. බලමු මේකේ මොකද්ද තියෙන්නේ? ඔගේ යකමුණ තියෙන ෆෝන් එකේ වෝල්පේපර් Any last words? Any last words කියලා කියනවා. ඕගොල්ලෝගේ අවසාන වචන ටික. එච්චර ඒ කියන්නේ අපි මැරෙන්නත් ඉඩ තියෙනවා. මම මැරෙන්න මේක කාලා වෙන්නේ නැති වෙලා. බලමු එහෙනම්. අපි එහෙනම් මේක කඩාගමු මේක එහෙනම්. අපි මේක ඔයාලට කලින්ම කියන්න ඕනේ අපි මේක මේ දැන් කාලා ඉවරලා දැන් ඒ හින්දා අතින් කැඩුවේ නේ. අපි දැන් මේක කාලා ඉවරලා දැන් ඉන්න ඕනේ ඉස්සෙල්ලා හරිද අපි මේකට පොඩි ඉස්සර වැඩි වෙලා චැලෙන්ජ් වෙන්න ස්ප්‍රයිට් එකක් නේද ඔයාලා දන්නවා ස්ප්‍රයිට් එකේ පොඩ්ඩක් හදාගන්න බං. හරි. එහෙනම් මං අන්බොක්ස් කරන්න. අන්බොක්ස් කරනවා ඈ. ඔයා කැමති නේ අන්බොක්ස් කරනවා? හරි එහෙනම්. නෑ එහෙනම් අන්බොක්ස් කරා. මට බයයි ඔය මේක. ආ අම්මෝ ඒක. අපි මේ මේකට කඩා අඩෝ මිනි ඔළුවක් තියෙන්නේ බං. අම්මෝ ඒක. ඒ ඒ ඒ ඒ මේ මට අල්ලන්න බයයි ඔය. අයියෝ. අපි මේ ඕ ඕ ඕ ඕ මේ කියන්නේ. හරිද ඔයාලට පෙන්නන්න පුළුවන් කමක් අපි කැමරාව මෙතන දාලා බලමු ඔයාලට මම මේක පෙන්නන්නම්. Fear of Creeper Jolo chip. Chip කිව්වට බං ඒකේ තේරුම නේ ඈ පචේ. අනික බං මේ අපි කනවා. ඉතින් මෙහෙම නෑ මේක මේ දැන් උඹ මේක ඕකේ තියෙන විදිහට උඹ බිනි බිනි මකරෙක් වගේ ඉන්නේ. මම How to Train Your Dragon film එකේ රඟපාන්න යනවා ඊළඟ. හරි එහෙනම් අපි මේක දැන් ඔයාලට කෑල්ල දෙන්න බෑ. මේ මේ කොහොමද මැද්දෙම කපනවා මිනි ඔළුවක් තියෙන ඒක කපන්නත් බෑ වගේ. කපන්නද? මම දන්නේ නෑ. ඔයාලා කියන්නේ මැද්දෙන් කපන්න මට සුදු කැපෙනවා. මේ මේක අපි සමාජයට දෙමු ඈ මේක අම්මට කුඩු. අම්මෝ ඒක. අම්මෝ ඒක. හරි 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 මේ ඒ ඒක උඹට පොඩ්ඩක්ද මන්ද බං? මට වැඩි. ආ දෙනවා උඹට. හරි මං මේ ටික කන්න උඹ මේක කපන්. එහෙම හොඳයි. ඔව්. මේක ඈ? තව කෑල්ලක් ඉඳන් තව කෑල්ලක් මේ පැත්තෙන් කපා ගන්නවා. චුට්ටක් මේ මේක කැඩුනා වගේ වුණා. උඹ මේක කපන් මං මේක කන්නද? එහෙම මොකද්ද කන්නේ? ආ. හරි එහෙනම් බොයිස් මෙහෙම කෑල්ල දෙනවා මුට. ඒ ඒ උඹට ගොඩක් දෙවන්නද? අවුලක් නෑ හොඳයි. දැන් මට මේ ටික අතට අරගෙන හරි එහෙනම් මේ මේ කුඩු. ආ මේකේ ආයේ නෑ නේ. ඒ ටික අපි දාමු මේ පෙට්ටිය විසික් කරන්න නැතුව තියාගන්න ඕනේ. හරිද අපි දැන් මේ ඈ උඹ එකත් වෙන්න එපා නැත්තම් එහෙම උඹට පොඩ්ඩයි මට පොඩ්ඩයි කිය. රයිට්? ඇත්තටම ඒ වතුර දීපන් අඩි බෑ. අම්මට උඹ සීරියස් කරයි අම්බේ මේ නිකන් කෑවේ අම්බේ බෑ. ඒ අයියා ඒ සීරියස් කරයි ඈ. ඒ දීපන් වතුර. මේ ස්ප්‍රයිට් නේ බං මොකාද බං උඹ මොනවද බං කරන්නේ මාව මරන්න හදන්නේ. අම්මා අප්පා කියන්නේ මේක බොරු නෙවෙයි ඈ. හරි ඒ නිකන් ගියා ඒ කොහොම විසික්කද? ඒකත් උතු කරලා. ඒකත් උතු කරලා යාළුවේ. මටත් එවන්න. මටත් එනවා මං චුට්ටක් කෑවා. සීරියස් නේ විහග. විහග බොරුද? විහග හරි මේ විහග අනේ විහග මේ බාත් ඒ සීරියස් නේ විහග. අඩේ අඩේ. අඩු ආයෙත් මාව මරන්න හදන්න එපා අඩේ. හරි මෙහෙ හරි. මගේ ජීවිතේ. චැලෙන්ජ් එක නම් චැලෙන්ජ් එක විහග මේ. අඩේ අඩේ විහග. මේක කන්න නෑ හරි මෙහෙම කරපන්. මෙහෙමයි ගයිස් හරි දැන් මෙහෙම මේක ඔය චුට්ටි කෑල්ල කෑවා කියලා හරිද? මෙහෙමයි. මං උඹට කිව්වනේ මෙහෙමයි. උඹ කාලා බලපන් උඹට හරි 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 උඹ උඹ ෂනි එහෙනම් මං ඒකන කිව්වේ උඹට ඔය කෝකා කාපන් නැත්තම් මේක කාපන්. දෙකම එකයි. හරි ඒක තමයි මේ එහෙනම් මෙහෙම කරමු 1 2 3 කිව්වා කෑවා ගිල්ලා. කඩේ තියාගෙන ඉන්න බෑනේ බං කොහොමද අපිට බෑ ඕක බෑ. ලොකු එකෙක්ටවත් කඩේ තියාගෙන ඉන්න බැරි වුණේ බං උන් ගිලින්නේ බං. ඒව කරන්න දෙයක් නෑ මං කන්නේ කෑල්ල කෑල්ල එච්චරයි. අඩේ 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 බෑ බෑ බෑ. එක පාර කඩේ දාගන්න ඕනේ. අනේ මේ පලයන්. අඩේ අඩේ අඩේ. උඹ මාව මරන්න හදන්නේ. මාව මරාගෙන කාපියව. අපි දැන් තීරණය කරා කෑල්ලෙන් කෑල්ල කන්න බොයිස්. දැන් මේ මෙතන ලයිට් එක්ක දිය වෙනවා මේක හරිද? දැන් තීරණය කරා කෑල්ලෙන් කෑල්ල කන්න. දැන් මෙයා කඩා ගන්නවා හරිද? කුඩු කර ගන්න එපා. කුඩු කරගත්තාම තවත් අමාරුයි මචං ඈ. හරි. දැන් මම මේ ටික එකපාර කාලා දානවා හරිද? අපි කාලා බලමු. එකයි දෙකයි දිවේ ගා ගන්න නැතුව ඔබගේ මරණය. මේ අනිවාර්යෙන් මට හොඳ මල කේලක් දීපන් ඈ. ආයෙ යම්මක් අල්ලනවා. හරි එහෙනම් බොයිස් අපි කාලා බලමු ඈ. මේක සීරියස් බොරු නම් මේක try කරලා බලමු. අඩෝ මේක ඇත්තම කියන්නේ මේ අර කට්ටිය දුවනවා කාලා මේ කුඩු කාලා. හරි බොයිස් අපි බලමු. හරි 1 2 3. කා කාපන්. හරි හරි 1 2 3. හරි. චන්ද්‍රබාල. අම්මට කුඩු වෙනවා. හරි දීපන්. අඩෝ ඒ ඒක ඈ කන රිදෙනවා. ඒ ආ නහය තව එපාර නං ඈ. මේ නෑ. අඩෝ ඒ ඒක රිදෙනවා බං. අපෝ නෑ. මොන මගුලක්ද බං ඒක? ඒක මේ මට බෑ. සීනි බෝතලේ දානවා වරේ. වීඩියෝ එක ස්ටොප් කරපන් තරහා ගන්න බෑ. ඉතින් බොයිස් ඒ භාගයක් තියෙනවා. අම්මා අප්පා කියන්නේ බොයිස් මාර ෆෑන් තියෙන්නේ. ඔයාලට කියන්න මෙන්න මේකයි කියන්න තියෙන්නේ. මේ කනක් රිදෙනවා. අඩේ නිකන් ගණන් නෑ යාළුවේ මට. Nothing හරියට nothing. භාගයම තියෙනවා මේ විරුලේ. ඉතින් අපි අපේ ලොකු තාත්තා හිටියා මෙහෙන් එන ගමන් හිටියේ. ඉතින් අපි මෙයාට කවුලා බලන්න යන්නේ හරිද? නැත්නම් ඔයාලා කියයි බොරු කියලා. ඔයා මං කනවා මේක ඔක්කොම. ඔක්කොම කනවා. ඔක්කොම කනවා. හරි එකපාර කනවා. ඉවරයි. අම්මෝ අම්මෝ ඔව් අපේ තරගයේ වීරයා සම්මානය සමගින් ඔහුට මේ ලෝකේ ලොකුම සීනි බෝතලය ලබා දීමට අපි සමත් වෙනවා. ඔව් ඉන්න මේ තියෙන අපේ සීනි බෝතලය. ඔව් තියන තියන දෙමු එපා දෙමු එපා. තනි සීනි. ආ බීම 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 බීලා ඉන්න. ඔන්න ඇස් දෙකෙන් කඳුළක් වැටුණා ඉතින් යාළුවේ. ඉතින් ඔයාලට පේන ඇති කොහොමද මේ කියන්නේ ලෝකේ ලොකුම සීනි බෝතලය. ඔව් වීඩියෝ එකට පේන්න පොඩ්ඩක් අයින් ආ ඔය කනවා නම් කන්න අර. ඉතින් කොහොමද ආතල් එක? අපි මේ භාගයක් කාලා මේ හොඳටම ඇවිල්ලා තියෙන්නේ. භාගයක්ම කෑවා. ඈ ඈ අර මුළු ඔක්කොම කෑවා නේ. ඈ ඈ නෑ. ඈ අරක් කනවා. ඈ මේකත් කන්නද? මොකද අපි ඒ ටික කන්නම් කියන්නේ ඉතින්. ඈ සැර නෑ. ඔඩේ අම්මේ. සැර නෑලු. නෑ මලු තරම් නෑ. සාමාන්‍ය සැරයි දැන් ඔය චුට්ටකින් බලන්න කන කකියලා එහෙම එන්නේ පස්සේ දැන් මම කන කකියනවා පැත්තක්. මට තුවාලයක් තියෙන එක තමයි. ඒක තිබ්බා ඒ කියන්නේ. ඉතින් අපේ ලොකු තාත්තත් කෑවා. ඉතින් අර සැරයිලු අර කටේ තුවාලයක් තියෙනවා නැත්තම් හදනවා. ඉතින් ඕ ඇදිලා ඉන්නේ. කැමරා කරන්න. මේ කොඳුරු ගලනවා. ඒ හොඳටම අසාධ්‍ය වෙලා තියෙනවා භාගයක්ම කාලා එකකින්. මේ මේකත් කන්න තියෙනවා. මේක කෑවා නම් ඉතින් දුවනවා ගෙදර. ඉවරයි. කොහොමද ඔයාලට දැනෙන්නේ? මං හරි තරහයි. ඒක තමයි. කෑවද ඉතින්? තනිකරම අර අමුතු පොට්ටි මිරිස් රහ මේකේ තියෙන ඒවා බලන්න. කටේ දුම් යනවලු. මැරෙන්නත් ඉඩ තියෙනවලු. ඔව්. දැනගැනීමේ නොහැකියාව. බලන්න ඉතින් මේක ඔහොච්චර සැරයි නම් මේවා මේ මේ කොහොමද තාත්තා? ඉතින් ගායිස් ලොකු තාත්තා දැක්කනේ දිව දිවිල භාගයක්ම කෑවා කනවා කියලා. ඇදිලා හිටියේ සීරියස් කියන්නේ හරිද මේ විහිළු නෙවෙයි. හරිද එයා දැන් ගෙදර ගියා. ඇත්තටම කියන්නේ ආ ඉතින් ඇඬුණා. දැක්කනේ ආදරය. ඇඬිලා හිටියේ කකුළු පැන්න දැන් මේ අපි දෙන්න දැන් ලාවට මේ කට වටේ බඩයි දනවා මේ හක්ක හැරිය කන හරිය දනවා එච්චරයි. තව නෑ අපි බැලුවේ. ඔයි බං දැන් මෙතන කෑල්ලක් තිබ්බනේ. කොයි මේ අර තියෙන මුඩි. ආ මේ මුඩි උඩ. හරිද මේ මේ දැන් අපි කණ්ඩ යන්නේ මේ භාගය දෙකක් මෙයාගේ චුට්ටක් තියෙනවා. හරිද? මේක මෙහෙම මම හිතුවේ බං බබල් චොකලට් එක වගේ ඇති කියලා නේ. ඉතින් ඒක සුවඳ ආවේ එච්චර ඒත් නේ බං ඉතින් සුවඳ ආවේ. ආ මා මරන්නනේ උඹලා එක්කන් ආවේ බං. මෙයා දන්නේ නැතුව මෙයා කොහොම ඔයාලා දැක්කනේ මෙයා මුලින්ම කිව්වේ නිකන් ඔය මොකද්ද ඌ අපි කාලා නැද්ද කියලා. පේනවනේ දැන් ආතල් එක මං නම් ඇනිලා හිටියා මං වතුර ටැප් එකේ මං ගිල්ලා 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 ඒත් නෑ දිව මේ දිව හක්කල හැපුණේ බොයිස්. ඇඬුනේ නෑ දැන් ලොකු තාත්තලා ඇඬුණා මචං ඒ පව්. හරි එහෙනම් හරි එහෙනම් ඔය ඉතින් බොයිස් දැන් අපි මේකත් කණ්ඩ යන්නේ වියංග ඔබේ හෝ මේ ටිකත් එක්කම කන්න ඕනේ. හරි හරි. අල්ලලා ගන්න. මං මේ මේක කන්න ඕනේ. හරි. අන් එහෙම අල්ලගත්ත කටේ දාගන්න. හැබැයි මේ බලන්න අපි හැබැයි කැමරාවෙන් පේනවා මේක හොර කරන්න බෑ. දැන් මුටත් දැන් ඔය එහෙම කරන්න චාන්ස් එක දැන් අඩේ හලන්න එපා. නෑ හලන්නේ නෑ. හරි ඔහොම කටේ දා ගන්න. හරි හරි දා. හැබැයි මං බලනවා ඈ. ඔන්න 1 2 උඹ කන්නේ නෑ මට කිව්වා. අඩෝ මට මේක සුවඳ ඔව් ඌ මදුරුවා. ඉතින් බොයිස් මේ වෙලාවේ ඉතින් බලමු. කො 1 2 3. කෑ උඹ. ඈ ඔව්. ඒ පුතේ. මේක ඒ පූ ඒ ඒක නම් පැවිද්ද අනේ මං මේ ඒ මට බෝ මිය ගියා. බයි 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 බයි. අම්බෝ බොයිස් දැන් නම් සැරයි ඇත්තටම සීරියස් කියන්නේ සැරයි. මට අඩෝ ඇඬුණා බා. ඒ ඒ සීන් ඒ කැමරාකාරයාට කැව්වේ නෑ ඒ. සීන් ටික ඒ මං සීන් කැමරාකාරයා අයියෝ ඉවසයි ගන්න බෑ. මා නැති කල අපි දෙන්නා මැරිලා අයියෝ බෑ අයියෝ අම්මෝ ලස්සන වීඩියෝ එක සොඳුරු අවසානයේ. අපෝ අම්මෝ. බොයිස් අම්බෝ ඕ අම්මෝ ඇස් අනේ බං මෙව් අල්ලා විසික්ක බං දකිද්දිත් අපි ගියා. අම්බෝ ආපෝ උඹලා බං ගියා බං අම්බෝ යාළුවෙක් කෙනෙක් නිකන් හිටියා. අපායකට දැම්මේ ගෙනලා. අඩෝ ඒ අයියෝ බෑ. මේක වෙනම වයිබ් එකක් ඕයි. දැන් නම් ඉතින් පස්සත් එක රත් වෙලා තියෙන්නේ අම්බේ. අම්බෝ මං නම් යනවා ඒ වතුර ටික බිලෙන්න. අම්බෝ.. බොයිස් කමෙන්ට් එකේ මේ රෑ වුණා. ඉතින් අපි වීඩියෝ එක අවසන් කරමු. අම්බෝ දැන් නම් ඇඬිලා ඉන්නේ. ඔය පේනවා ඇති. අද රෑට උණ හැදෙනවා. අම්මගේ 1000ක් ලෑස්ති කරගන්න කියන්න ඕන බෙහෙත් ගන්න. අම්මේ බෑ. ඊයා බං අයියෝ මැරුවා මාව. අම්බෝ දැනුත් වතුර පිටේ කියලා ආවේ. යා ඌ. ඒක දැන් බලන්න. වීඩියෝ එක එඩිට් කරන්න කලින් පොඩි ප්‍රශ්න ටිකක් අහනවා. හරිද? ගහේ වැටිච්ච මිනිහට ගොනා අල්ලනවා කියන්නේ මේ වගේ උන්ට. හරි හරි හරි. දැන් අපිට කියන්න බලන්න. ප්‍රශ්න අහන්නත් බෑ. මොකද්ද ඔයාලට දැනුනේ වීඩියෝ එකේ? වීඩියෝ එක වීඩියෝ එකේ මුල නම් මං චරිතයක් වගේ හිටියා. ඉතින් අග වෙද්දි මම පස්සත් එක රත් වෙලා කියන අවස්ථාවක් මේක. මං කිව්වනේ ශෝචනීයයි. මේක දරගත නොහැකි. මේක එසේ මෙසේ එකක් නෙවෙයි. කලින්ම කිව්වා කන මං කන දනවා. හරිද? මට නම් සීරියස්ලි මට නම් වීඩියෝ එකම අය ඉතින් ගිනිම රත් වෙලා හිටියේ මේ කන කකියනවා තව. ගිනිම කියන්නේ ආ පොල්ලිපාක් උඩ හිටියා වගේ. ඒක ඒක තමයි සීන් එක. අපි දැන් ඉතින් අපේ තාත්තා නියම එක්ස්පීරියන්ස් එක ගන්න ඇති ගෙදර ඉඳගෙන. සුපිරි ආතල් එක ගන්න ඇති. දැන් ඉතින් කාලා ගිය භාගයම දැන් ඉතින් ඇති. අපි මේ අපිත් මේ එතකොට ඔයා කියන්නේ යාළුවන්ට මොකද්ද ඔයා කියන්නේ මේ try කරන්න කිය try කරලා බලන්න කියනවා නේ ඉතින්. ඔයාලා try කරලා බලන්න මේක ඩරාස් එකෙත් තියෙනවා. ගොඩක් ඒවා තියෙනවා. Try කරලා බලන්න. මොකද්ද ඉතින් ඔයාලා කියන්නේ ඉතින්? කද්දි හොට් චිප්ස් කෑවට පස්සේ ගිනි චිප්ස්. චොකලට් හොට් චොකලට් එක අයිස් බබල්ස් හොඳ කාවේ සීරියස් බබල්ස් හොඳ කාවේ. ආවේ. පෙරේතකමට කෙලියා වගේ නේ දැන් විඳපවන්කෝ අම්මෝ. මේ මගේ ඇහැත් එක්ක තනවනේ. අද නිදා ගන්න නෑ යාළුවේ නයිට් ඩියුටි ඉතින් මම. අම්මේ. මේ අපි නහන්න අපි හරි එහෙනම් අපි එහෙනම් අද වීඩියෝ එක එන්ඩ් කරනවා. අපි එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු එහෙනම්. ප්‍රශ්න ඉතින් ආයේ මොනවද ප්‍රශ්න ඔයාලා මගෙන් අහන්න තියෙනවද මොනවද? ප්‍රශ්න අහන්න තියෙන පස්ස කොහොමද? ඉතින් අර දනවා මගේ නම් මූණ දනවා. එක්ස්පීරියන්ස් එක කොහොමද ඒ ඉතින්? මම ඉතින් හොඳ යාළුවෙක් ගැන හරි නරක යාළුවෙක් ගැන හරි හොඳට ඉගෙන ගත්තා. මේ වගේ අසත්පුරුෂ යාළුවෝ ආශ්‍රය කරන්න තියෙන්නේ. මම හිතුවේ නෑ, මං හිතුවේ මම වග බලා ගන්නවා යාළුවේ. මම හිතුවේ යකෝ මෙච්චර සැරයි කියලා මම හිතුවේ නෑනේ බං. ඇත්තටම මං එච්චර හිතුවේ සැරයි කියලා හිතුවේ නෑ. ඇත්තටම එච්චර සැරයි කියලා කවුද හිතන්නේ බං? මම වීඩියෝ එකට ආවේ මඤ්ඤොක්ක පෙත්තක් කන්න. අපෝ. මරු ආතල් එක කියන්නේ කෑවට පෙට්ටියේ පස්සේ රූප ඇඳපු එක ඇත්තම කියන එකෙක් වගේ. ඔව් ඈ. අම්මේ. ඒක ඇත්ත. කන දැක්කනේ ඔක්කොම ඒක ඔක්කොම සැබෑම දේවල් ටික තිබ්බේ. පෙට්ටියේ තිබ්බේ ඔක්කොම සැබෑම දේවල් තිබ්බේ. එහෙනම් ඉතින් අපිට ආයෙ ප්‍රශ්න අහන්න දේවල් නෑ නේ. එහෙනම් අපි වීඩියෝ එක එන්ඩ් කරනවා. try කරලා බලන්න කියනවා මගේ ඇහැටත් ගිහිල්ලාද බන්දා. try කරලා බලන්න කියනවා. බොරුවක් නෙවෙයි try කරලා බලන්න මෙන්න භාණ්ඩේ try කරලා බලන්න මේක ගැන දන්න අය දන්නවා. හරිද? try කරලා බලන්න. ඇහැ දන්නවා. try කරලා බලන්න. එහෙනම් අපි ගියා. බයි..